ඉතින් මම අදත් ආවෙස් ටෙක් ට්‍රික්ස් දෙකකට සුජය අරගෙන. ඉතින් මම අද වීඩියෝ අරගෙන හිතුවේ WinRAR software එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා කොහොමද අපේ PC එකට WinRAR software එක හරියටම ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව මම අපේ වීඩියෝ එකට. ඉතින් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දීලා තියෙනවා. අන්න ඒ link එකෙන් ගිහලා ඔයගොල්ලෝ මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න ඕනේ. මේ වෙබ්සයිට් එක තමයි winrar.com කියන වෙබ්සයිට් එක. ඉතින් මම මේකේ ඉන්නේ මේ ඩවුන්ලෝඩ් පේජ් එක තමයි ඉන්නේ. ඉතින් මේකෙන් යන්නේ ඔයගලන්ට කලින් බලා ගන්න පුළුවන් ඉන්නේ මේ උඩම තියෙනවා download WinRAR last version එක. ඒ වගේම තව වෙනත් version එක නම් එකම ප්‍රමාණය තියෙන. ඒ වගේම රටවල් ප්‍රමාණය රටවල් ටික වෙනස් වෙලා තියෙනවා. මෙතන ඉංග්‍රීසි ඒ වගේ ලැන්ග්වේජ් රටවල් ඒ වගේ වෙනස් වෙලා තියෙනවා. ඉතින් මම රෙකමන්ඩ් කරන මෙතන 64 bit එක හෝ මෙන්න මෙතන තියෙන 32 bit එක. ඔයගලන්ගේ Windows version එක operating system එකේ 32 bit එක ගන්න මෙන්න මෙතන 32 bit එක download කරගන්න. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙන 64 bit එක download කරගන්න කියලා මම රෙකමන්ඩ් කරන්නේ. ඊට පස්සේ දැන් මම මේක දැන් download කරනවා මෙන්න මේ විදිහට. download කරාම RAR file එක කෙලින් download වෙනවා. මේකේ MB 3ක් විතර තමයි වෙන්නේ. ඉතින් මම දැන් මේක cancel කරනවා. ඉතින් මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක. ඉතින් මේ ෆයිල් එක අපි කලින්ම ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට මේක ඩබල් ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේක ඉන්ස්ටෝල් කරගෙන virtual screen එකේ අන්න ඒකට yes දීලා මෙන්න මේ වගේ පොඩි ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙයි. මේ ඉන්ටර්ෆේස් එකේ ඔයගලන්ට ඕන ලොකේෂන් එක දීලා ඉන්ස්ටෝල් දෙන්න. ඉන්ස්ටෝල් දීලා මෙන්න මේ ඔක්කොටම හයි දෙන්න නැතුව මේ ඩිෆෝල්ට් තියෙන ටිකම දීලා ඕකේ දෙන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් ඕන මෙතන WinRAR එක ඩෙස්ක්ටොප් එකට ස්ටාර්ට් මෙනු එකට ගන්න. මම නම් ඒක ක්‍රියේට් කරගන්න නෑ මට අවශ්‍ය වෙන්නේ නැති හින්දා. ඉතින් මම මේක ඕකේ දීලා මෙතන ඩන් දෙනවා. හරියල්නේ අපිට ඔටෝම ඕපන් වෙනවා ඉන්ස්ටෝල් කරපු ලොකේෂන් එක. ඉතින් මේ තියෙන ලොකේෂන් එක. හරියල්නේ දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ RAR ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගෙන තියනවා නම් මෙන්න මේ RAR ෆයිල් එක RAR icon එකෙන් පෙන්නනවා. ඉතින් මේක තමයි තියෙන්නේ. ඔයගලන්ට අද කියලා දුන්නේ කොහොමද RAR ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් අද වීඩියෝ වලට බලගත්ත වෙනවා නම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක සමු ගන්න. ඔයගලන්ට සුබ දවසක්.